Hi, hello everyone. ඉතින් ඔයාලට කොහමද? ටික දවසකට පස්සේ තමයි ඉතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් පහුගිය දවස්වල පොඩ්ඩක් busy වුණ නිසා වීඩියෝස් එක දිගටම අප්ලෝඩ් කරන්න බැරි වුණා consistency එකක් තියෙන විදියට. ඉතින් ඒකට සමා වෙන්න. නමුත් ඔන්න අද ඉඳලා ඔයාලට වීඩියෝස් රාශියක් කලින් වගේම විනෝදාස්වාදයත් එක්කම ඔයාලට ඉංග්‍රීසි භාෂාවේ විවිධ පැතිකඩයන් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අමතක නොකර wow English channel එක subscribe කරලා තියන්න. ඒ වගේම තමයි ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඔයාලා bell icon එක click කරලා තියෙනකොට ඒකේ තියෙන වාසිය තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට උඩින් notification එකක් එනවා මම වීඩියෝ එකක් upload කළා කියලා. එතකොට ඔයාලට ඒ ගමන් ඇවිල්ලා video එක බලන්න පුළුවන්. So without wasting time, let's go to the lesson guys. ඉතින් අද මම newspaper article එකක් තමයි තෝරගත්තේ. මේ newspaper article එක තෝරගන්න ප්‍රධානම හේතුව newspaper articles හරහා ඔයාලට ඉංග්‍රීසි කියලා දෙන්න වගේම මේ දවස්වල TV එකේ වුණත් Facebook එකේ වුණත් Instagram එකේ වුණත් කොහේ වුණත් අපිට අහන්න දකින්න තියෙන ප්‍රධානම නිවුස් එකක් නේ තිලිනි පියුමාලි කියන මේ පුද්ගලයා ගැන නේද? ඉතින් ඔන්න මම Sunday Observer පුවත්පතෙන් මේ තිලිනි පියුමාලි කියන පුද්ගලයා ගැන මේ දවස්වල පැතිරිලා යන කතාවක් ගැන සම්බන්ධ නිවුස් එකක් ගත්තා. මොකද daily conversations වලදී ඔයාලා ගොඩක් කතාවන මාතෘකාවක් මේක. ඉතින් ඉංග්‍රීසි වලින් අපි කොහොමද ඒ ගැන කතා කරන්න කියන එක මේ පාඩම ඇතුළේදී මේ පුවත්පත් ආටිකල් එක හරහා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මම newspaper article එක ඔයාලට screen එකේ දාලා තියෙනවා. අපි බලමු. The erotic queen of finance is the moniker coined for the alleged fraudster Tilini Piyumali, who is accused of defrauding many wealthy persons. හරි අපි මුල් ටික බලමු. The erotic queen of finance. මෙයාට මේක දාලා තියෙන්නේ නිකන් නමක් වගේ. ඒක නිසා තමයි මේ අර inverted commas ඇතුළෙම දාලා තියෙන්නේ නිකන් the erotic queen of finance කියලා කියනවා. erotic කියලා කියන්නේ මොකක්ද? erotic කියලා කියන්නේ tending to arouse sexual desires and excitements. ඒ කියන්නේ මේ sexual ආශාවන් සහ ඒ තියෙන කුතුහලය ඇති කරවන සුළු කියන අදහස තමයි erotic කියන මේ meaning එකේ මේ වචනේ meaning එක වෙන්නේ. එතකොට මේ වගේ ආශාවන් මේ තියෙන කුතුහලය ඇති කරන queen මේ sexual ආසාවන් සහ මේ කුතුහලයන් ඇති කරන queen Regina කියලා මෙයාව හඳුනනවා. The erotic queen of finance. finance කියලා කියන්නේ මූල්‍යමය පැත්ත. Is the new moniker coined for the alleged fraudster. Is the new moniker කියන්නේ මේ moniker කියන එකට ඇත්තටම සිංහලෙන් definition එකක් දෙන්න හරි අමාරුයි. moniker කියන වචනය moniker කියන මේ English word එක අපි භාවිතා කරන යම්කිසි නමකට. මෙතන is the new moniker මේ අලුත් පුද්ගලයා වගේ අදහසක් තමයි මෙතන moniker කියන එකෙන් දෙන්නේ. එහෙම නැතුව moniker කියන එකට අපිට හරියටම දෙන්න පුළුවන් සිංහල definition එකක් නෑ. moniker කියන්නේ a kind of name. ඒක නිකන් නමක් වගේ එකක් කියලා තමයි moniker කියන එකේ meaning එක තියෙනවා. ඔයාලා Google එකේ search කරලා බලන්න moniker කියන්නේ මොකක්ද කියලා a name කියලා එන්නේ. ඒ කියන්නේ යම්කිසි නමකට නමක් වෙනුවට අපිට භාවිතා කරන්න පුළුවන් වචනයක් තමයි moniker කියලා කියන්නේ. is the new moniker. මෙයා new moniker woman එමත් නැත්නම් girl කියන වෙනුවට මෙයාගේ නම යොදනවා වෙනුවට අපි භාවිතා කරලා තිනවා moniker කියන English word එක. බලන්න. ඒක ටිකක් වෙනස් අවස්ථාවක්. coined for the alleged fraudster. coined for the alleged fraudster කියලා කියන්නේ coined කියලා කියන්නේ invent. invent කියලා කියන්නේ අලුතෙන් යම්කිසි දෙයක් සාදනවා යම්කිසි දෙයක් නිමවනවා කියලා කියන්නේ යම්කිසි දෙයක් අලුතින් සාදනවා නිමවනවා කියන අදහස තමයි invent වල තියෙන්නේ. එතකොට coined කියලා කියන්නේ invent කියන එකට සමාන වචනයක් synonym එකක්. coined for the alleged fraudster. alleged කියලා කියන්නේ මොකක්ද? චෝදනාවට ලක් වූ කියන එක. alleged fraudster. fraudster කියලා කියන්නේ මොකක්ද? frauds කියලා කියන්නේ මේක fraud කියලා කියන්නේ එමත් නැත්නම් fraudster කියලා කියන්නේ noun එක. fraudster කියලා කියනවා a person who commits frauds especially in business situations, in business dealings. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් වංචාවක් කරනවා නම්
මුදල් අංශයේදී ඒ කියන්නේ බිස්නස් සිචුේෂන් එකකදී වගේ බිස්නස් ඩීල් එකක් කියලා කියන්නේ දෙන්නෙක් අතර සිදුවන බිස්නස් ගනුදෙනුවක් කියලා කියන්නේ මෙන්න මේ ගනුදෙනුවකදී වගේ වංචා කරන පුද්ගලයෙකුට අපි කියනවා fraudster කියලා. fraudster එහෙනම් මෙයා alleged fraudster කියන්නේ චෝදනාවට ලක් වූ වැරදිකරුවෙක්. කියන්නේ එහෙම සල්ලි මුදල් එහෙම හොරකම් කරපු හොරකම් කිරීමක්ම නෙමෙයි අර වංචා සහගතව යම්කිසි දෙයක් ලබා ගැනීම කියලා කියන්නේ වංචා කරනවා වංචාකාරුවෙක් කියන එක තමයි fraudster කියන එකේ meaning එක වෙන්නේ. alleged fraudster කියලා එහෙනම් කියන්නේ චෝදනාවට ලක් වූ ඔය business deals වලදී වගේ වංචා කරපු පුද්ගලයෙක් තමයි තිලිනි පියමාලි. ඊට පස්සේ දෙන fraudster තිලිනි පියමාලි who is accused of defrauding many wealthy persons. who is accused of එයා චෝදනාවට ලක් වෙලා තියෙනවා. accused කියලා කියන්නේ චෝදනා කරන. who is accused of කියලා කියන්නේ එයා චෝදනාවට ලක් වෙලා තියෙනවා. defrauding many wealthy persons. defrauding many wealthy persons. defraud කියලා අපි කියනවා illegally obtain money by deception. illegally obtain money by deception. ඒ කියන්නේ නීත්‍යානුකූල නොවන විදියට සල්ලි ලබා ගන්නවා. ඒක නීති විරෝධී විදියට illegal. හරි? මෙන්න මේ විදියට deception කියලා කියන්නේ අර පිටින් පෙන්නන දේ මේ තියෙන්නේ ඩිසෙප්ෂන් එකක් තියෙන. එතන මුලාවක් තියෙන්නේ. හරි? එහෙනම් මුලා කරලා සල්ලි වංචා කරනවා. අන්න ඒකට තමයි එහෙනම් defrauding කියලා කියන්නේ. defrauding many wealthy persons. එහෙම අර මුලාවට ලක් කරලා සල්ලි වංචා කරලා තියෙන කාගේද? many wealthy persons. ගොඩක් පොහොසත් මිනිස්සුන්ගේ සල්ලි මෙයා මේ විදිහට වංචා කරලා අරගෙන තියෙනවා. She was thus called by leading lawyer Maitri Gunaratna PC last week in open courts after it was revealed through the investigations carried out by the Criminal Investigations Department CID that she had used her appeal and beauty to carry out her alleged illegal business. ඒ කියන්නේ මොකක්ද? She was thus called by leading lawyer. leading lawyer කෙනෙක් කියලා කියන්නේ ආ හොඳ lawyer කෙනෙක් හොඳ ප්‍රසිද්ධ ඒ වගේම යා හොඳට නඩු දිනන්න පුළුවන් කියලා යා leading හරි ඒ කියන්නේ high standard වගේ leading lawyer කෙනෙක් කිනා මෛත්‍රී ගුණරත්න කියලා එයා කාර්ද කතා කරලා තියෙන තිලිනි පියමාලිට කතා කරලා තියෙනවා last week in open courts විවෘත උසාවියේදී මෙයාට කතා කරලා තියෙනවා after it was revealed through the investigations මේ lawyer මෙයාට කතා කරලා තියෙන්නේ after the investigations ඒ කියන්නේ investigations කියන්නේ විමර්ශන වලට පස්සේ යම්කිසි තොරතුරක් නිරාවරණය කරගන්න කියන්නේ හොයාගන්න පරීක්ෂණ පැවැත්වුවට පස්සේ තමයි මෙයා කතා කරලා තියෙන්නේ මෙයාට මේ දේවල් ඔක්කොම හෙළි වුණාට පස්සේ මේ investigations හරහා carried out by the Criminal Investigations Department. එතකොට මේ investigations carried out මේවා කරලා තියෙන්නේ කවුද? Criminal Investigations Department. Criminal Investigations Department. ඒ කියන්නේ අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුව. ඒකේ shortened form එක තමයි ඔය within brackets වලින් අපිට CID කියලා දාලා තියෙන. within brackets කියලා කියන්නේ වරහන්. Right. That she had used her appeal and beauty to carry out her alleged illegal business. අර ඉන්වෙස්ටිගේෂන් එකෙන් සඳහන් වුණු දේ ඉන්වෙස්ටිගේෂන් එකෙන් පිළිබිඹුණු දේ තමයි ඊට පස්සේ මේ තියෙන්නේ that she had used her appeal and beauty. එයාගේ appeal එක සහ beauty එක භාවිතා කරලා තියෙනවා. beauty එක කියන්නේ නම් ලස්සන. appeal එක කියන්නේ සමහර ලාට appeal කියන වචනේ අපි භාවිතා කරනවා ආයාචනා කරනවා කියන එකට. I appeal you. මම ඔයාගෙන් ආයාචනා කරනවා. නමුත් මෙතන තියෙන්නේ ඒ appealද නෑ. මෙතන තියෙන්නේ appeal කියන එකේ මෙතන meaning එක වෙන්නේ serious urgent request කියන එක. ඒ කියන්නේ request එකක් කියලා කියන්නේ මොකද්ද request එකක් කියලා කියන්නේ අපි යම්කිසි දෙයක්කට යෝජනාවක් request එකක් දානවා කියලා කියන්නේ ඔයාලා friend request දානවා. ඒ වගේ හරි අපි දාන්නේ එතන suggestion එකක් නේ යෝජනාවක්. අන්න ඒ වගේ එයාගේ ඒ යෝජනා සහ එයාගේ මේ එක තිබුණ beauty tricks ලස්සන හරහා මෙයා එක කරපු tricks භාවිතා කරලා මොකද්ද මෙයා කරලා තියෙන්නේ to carry out her alleged illegal business. carry out කියලා කියන්නේ perform කරන. එහෙම නැත්නම් continue කරන perform a task කියලා අපි කියනවා.
යම් කිසි දෙයක් එක දිගට කරගෙන යනවා කියන අදහස carry out කරනවා. ඒ දේ task එකක් විදිහට ඉදිරියට කරගෙන යනවා කියන අදහස. එතකොට මේ හැමදේම මෙයා කරලා තියෙන්නේ to carry out her alleged illegal business. මේ චෝදනාවට ලක් වුණු illegal නීත්‍යානුකූල නොවන business එක පවත්වාගෙන යන්න මේ මෙයාගේ beauty appeals requests ඔය හැමදේම භාවිතා කරලා මෙයා ටිකක් fraudster කෙනෙක් විදිහට වැඩ කරලා තියෙනවා නේද? වංචාකරුවෙක් විදියට වැඩ කරලා තියෙනවා. ඊළඟ paragraph එක බලන්න. While previously it was revealed she had used several popular actresses and models to entrap and blackmail leading businessmen who lent her money. While previously ඒ වගේම කලින් it was revealed මේක හෙළිදරව් වෙලා තියෙනවා she had used several popular actresses. මෙයා භාවිතයට අරගෙන තියෙනවා several popular actresses. මේ ගොඩක් ජනප්‍රිය නිලියෝ කීප දෙනෙක් සහ මොඩල්ස්ලා කීප දෙනෙක් to entrap උගුලක දාන්න, කියන්නේ උගුලක පටලවන්න and blackmail leading businessmen. ඒ වගේම leading businessmen ලා හොඳට ව්‍යාපාර කරගෙන යන ව්‍යාපාරකයින් blackmail කරන්න. Who lent her money? අයගෙන් මුදල් ගත්ත. කියන්නේ මේ leading businessmen ලා, ඒ වගේම actresses ලා, ඒ වගේම models ලා මෙයාගෙන් money සල්ලි ණයට අරන් තියනවා, lend කරලා තියනවා. ණයට අරගෙන තියනවා. ඊට පස්සේ මොකද මෙයා කරලා තියෙන්නේ? එයාලව blackmail කළා, එහෙමත් නැත්නම් entrap කළා. උගුලකට හසු කරන්න හදලා, එහෙමත් නැත්නම් එයාලව blackmail කරන්න මෙයා උත්සාහ කරලා තියෙනවා කියලා හෙළිදරව් වෙලා තියෙනවා. ඊළඟට බලන්න. It is now revealed she had also ensnared many powerful men through her allure and looks. It is now revealed. දැන් තව දුරටත් reveal හෙළිදරව් වෙලා තියෙනවා. She had also ensnared. එයා ensnared කියලා කියන්නේ catch in a trap. ඒ කියන්නේ උගුලකට හසු කරනවා කියන එකම තමයි අර ensnare කියන එකේ meaning එකත් වෙන්නේ. එතකොට තව දුරටත් මේ හෙළිදරව් වෙලා තියෙනවා. එයා උගුලකට හසු කරන්න හදලා තියෙනවා. ඒ කියන්නේ උගුලකට අහු කරවන්න හදලා තියෙනවා. many powerful men. ගොඩක් බලගතු බල සම්පන්න මිනිස්සු. පිරිමි අය. men කියලා කියන්නේ පිරිමි මිනිස්සු. හරි, man කියන්නේ පිරිමි මිනිස්සෙක් එක්කෙනයි. men කියලා කියන්නේ පිරිමි මිනිස්සු බහුවචන. හරි. through her allure and good looks. good looks කියලා නෑ, through her allure and looks. allure කියලා කියන්නේ the quality of being powerfully attractive and fascinating. ශක්තිමත් ලෙසම ගොඩාක් attractive වෙලා, ගොඩාක් fascinative වෙලා, ඒ කියන්නේ ගොඩාක් ආකර්ෂණීය වෙනවා නම් එයාට අපි කියන්න පුළුවන් allure කියලා. ඒ වගේ කෙනෙක්ට අපිට මේ allure කියන noun එක භාවිතා කරන්න පුළුවන්. එතකොට through her allure and looks. මෙයාගේ මේ තියෙන attractiveness එක, ඒ වගේම මෙයාගේ looks කියලා කියන්නේ කෙනෙක්ගේ ඉරියව්, ශරීරයේ එක අංග පිහිටලා තියෙන ආකාරයේ looks දෙනවා කියලා කියනවනේ. ඔයාලා දන්නවනේ නේ. looks කියලා කියන්නේ beauty එකම තමයි. ඉතින් මේ allure සහ beauty මෙන්න මේ දේවල් භාවිතා කරලා ගොඩක් powerful මිනිස්සු, ශක්තිමත් මිනිස්සු entrap කරගන්න ගොඩක් අමාරුවේ දාන්න මෙයා වැඩ කරලා තියෙනවා කියලා කියනවා. උගුලක දාන්න කියන්නේ අමාරුවේ වටවන්න, right? ඊට පස්සේ බලන්න on analyzing data from her mobile phone and computers. data analyze කරාට පස්සේ දත්ත analyze කරාට පස්සේ මෙයාගේ mobile phone එකේ තිබ්බ සහ computer එකේ තිබ්බ දත්ත analyze කරාට පස්සේ it is said among those who fell for her. ඒක කියලා තියෙනවා මේ දේවල් analyze කරාට පස්සේ එකෙන් පිළිඹු වෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම කියනවා. මොකක්ද? එයාත් එක්ක ආදරයෙන් වෙලුණා. fell for her කියලා කියන්නේ එයාත් එක්ක අර secret relationships, රහසිගත සම්බන්ධතා පවත්වාගෙන ගියපු අය අතර politicians, top policemen and even state officials. මෙන්න මේ අය ඉඳලා තියෙන politicians, දේශපාලඥයෝ, ඒ වගේම top policemen, ගොඩක් ඉහළ තනතුරු දරන පොලිස් නිලධාරීන්, ඒ වගේම even state officials, ඒ වගේම state officials ලාත් ඒ කියන්නේ රජයේ නොයෙක් තනතුරු දරන නිලධාරීනුත් මේ අතරදී ඉඳලා තියෙනවා. මෙයා සමග රහස්‍යගත සම්බන්ධතා පවත්වාගෙන ගිහිලා තියෙනවා කියලා කියනවා. She had thus built relationships with these individuals to ensure. මෙයා මේ විදියට relationships සම්බන්ධතා මේ අයත් එක්ක ගොඩනගාගෙන තියෙන්නේ to ensure.
එයාට අර තව ටිකක් විශ්වාස වෙන්න එයාගේ අර බිස්නස් එක බලමු ඊට පස්සේ ඒ කියන්නේ විශ්වාස වෙන්න she will be able to carry out her illegal business freely without any hindrance. මෙයාගේ මේ බිස්නස් එක ඉල්ලීගල් බිස්නස් එක නීති විරෝධී බිස්නස් එක කිසිම hindrance එකකින් තොරව. hindrance එකක් කියලා කියන්නේ restriction එකක් obstruction එකක්. ඒ කියන්නේ කිසිම බාධාවකින් තොරව. hindrance කියලා කියන්නේ බාධාවක්. කිසිම බාධාවකින් තොරව free එකේ හරිම නිදහසේ පවත්වගෙන යන්න නිකන් අර අතකොළුවක් විදියට තමයි මෙන්න මේ secret relationships මේ විදියට powerful authorities අයත් එක්ක සම්බන්ධතා පවත්වාගෙන යාමේ ඒ අරමුණ වෙලා තියෙන්නේ මෙයාගේ මේ බිස්නස් එක ෆ්‍රීලි කරගෙන යාම තමයි කියලා තියෙනවා. එහෙනම් ඉතින් මම අද ගත්තේ Sunday Observer එකේ පුවත්පත් ආටිකල් එකක්. මම හිතනවා මේ දවස්වල මේක ගැන ගොඩාක් අය කතා බහ වෙනවා හැබැයි සිංහලෙන්. ඉතින් ඔන්න දැන් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි වලින් මේ ගැන කතා කරන්න. හරි එහෙනම් අනිත් දවසේ යාළුවොත් එක්ක එහෙමත් නැත්නම් කාත් එක්ක හරි මේ සම්බන්ධයෙන් මොනවා හරි කතා කරනකොට අමතක නොකර සිංහලෙන් කතා කරන්නේ නැතුව මේ කියලා දුන්න වචන භාවිතා කරලා ඉංග්‍රීසි වලින් කතා කරන්න. So I'll bring you some amazing lessons soon. Bye. See you soon in my next videos guys.